Hello everyone. ඔබ දන්නවද සිංහලෙන් අපි ලු කියන එක ඉංග්‍රීසියෙන් භාවිත කරන්නේ කොහොමද කියලා? ඒ කියන්නේ මිනිස්සු කියනවා ඔයාට ඇහුණු දෙයක්, එහෙම නැත්නම් කවුරු හරි ඔයාට කියපු දෙයක් තවත් කාට හරි කියනකොට අපි ලු කියලා භාවිත කරනවානේ. හොඳින් අහන්න මෙන්න මේ වාක්‍ය ටික. සමන්ත රස්තියාදුකාරයෙක්ලු. එයාගේ මහත්තයා බේබද්දෙක්ලු. කල්යාණිගේ දුව සමන් එක්ක පැනලා ගිහිල්ලාලු. කුමාරිට බොයිෆ්‍රෙන්ඩ් කෙනෙක් නැහැලු. කවුරු හරි කියනව ඇහුණු දෙයක්. එහෙම නැත්නම් කවුරු හරි ඔබට කියපු දෙයක් තවත් කාට හරි කියනකොට අපේ ලු කියලා භාවිත කරනවා. අද දවසේ ඔබ ඉගෙන ගන්න යන්නේ එදිනෙදා ප්‍රායෝගික කතනයේදී භාවිත කරන මෙන්න මේ ලු කියලා සිංහලෙන් කියන එක ඉංග්‍රීසියෙන් යොදා ගන්න ආකාරය. හරිම සරලයි භාවිතය. මෙහිදී අපි it is said that යොදා ගන්නවා. it is said that අපි තවත් කෙටි කරනවා it said that යනුවෙන්. it said that කියලා තමයි ආරම්භ කරන්නේ. හොඳයි. අපි වාක්‍ය කීපයක් නැත්නම් උදාහරණ වාක්‍ය කීපයක් සාකච්ඡා කරමු. පළවෙනි වාක්‍යය කැලුම් රස්තියාදුකාරයෙක්ලු. කොහොමද කියන්නේ කැලුම් රස්තියාදුකාරයෙක් කියලා? රස්තියාදුකාරයාට අපි කියන්නේ ලොයිටර. කැලුම් රස්තියාදුකාරයෙක්. කැලුම් is a ලොයිටර. කැලුම් රස්තියාදුකාරයෙක්ලු කියනකොට අපි it said that මුලට යොදා ගන්නවා. it said that කැලුම් is a ලොයිටර. හරිම සරලයි භාවිතය. ඔබ හොඳින් අවබෝධ කරගන්න. it said that කැලුම් is a ලොයිටර. හොඳයි. අපි තවත් උදාහරණ වාක්‍යයකට යමු. එයාගේ මහත්තයා බේබද්දෙක්ලු. එයාගේ මහත්තයා ඩ්‍රංකඩ් කෙනෙක්ලු. බේබද්දට ඉංග්‍රීසියෙන් කියන්නේ අපි ඩ්‍රංකඩ් කියලා. එයාගේ මහත්තයා බේබද්දෙක් කියන්නේ කොහොමද? එයාගේ මහත්තයා නොයසේනම් ඇයගේ මහත්තයා her husband. her husband is a drunkard. ඇගේ මහත්තයා බේබද්දෙක්. ඇගේ මහත්තයා බේබද්දෙක්ලු. it said that her husband is a drunkard. හොඳට මතක තියාගන්න හරිම සරලයි භාවිතය. it said that her husband is a drunkard. මෙය passive voice භාවිතයක්. ඔබ ඒ ගැන ඒ තරම් හිතන්න අවශ්‍ය නැහැ. මේ රටාව හොඳින් මතක තියාගන්න. හොඳයි. අපි තවත් උදාහරණ වාක්‍යයකට යමු. කල්යාණිගේ දුව සමන් එක්ක පැනලා ගිහිල්ලාලු. පැනලා යනවට හොර රහසේ පැනලා යනවට කොල්ලෙක් එක්ක එහෙම නැත්නම් කෙල්ලෙක් එක්ක අපි භාවිත කරන verb එක තමයි elope කියන verb එක. elope පැනලා යනවා. කල්යාණිගේ දුව කල්යාණී's daughter. කල්යාණිගේ දුව පැනලා ගිහිල්ලා. කල්යාණී's daughter has eloped. සමන් එක්ක with සමන්. කල්යාණී's daughter has eloped with සමන්. කල්යාණිගේ දුව සමන් එක්ක පැනලා ගිහිල්ලා. හොඳයි. කොහොමද කියන්නේ? කල්යාණිගේ දුව සමන් එක්ක පැනලා ගිහිල්ලාලු. it said that කල්යාණී's daughter has eloped with someone. it said that කල්යාණී's daughter has eloped with someone. හොඳට මතක තියාගන්න හරිම සරලයි භාවිතය. මෙවැනි වාක්‍ය අපිට නිතරම එදිනෙදා සමාජයේදී ඇහෙනවා. හොඳයි. අපි තවත් උදාහරණ වාක්‍යයකට යමු. කාංචනාට බොයිෆ්‍රෙන්ඩ් කෙනෙක් නැතිලු. කාංචනාට බොයිෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවා කියලා කොහොමද කියන්නේ? කාංචනා has a boyfriend. කාංචනාට බොයිෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවා. කාංචනා has a boyfriend. නැහැ කියනකොට අපි doesn't have තමා භාවිත කරන්නේ. කාංචනා doesn't have a boyfriend. කාංචනාට boyfriend කෙනෙක් නැහැ. දැන් අපි කොහොමද කියන්නේ? කාංචනාට boyfriend කෙනෙක් නැහැලු. නැතිලු. කොහොමද කියන්නේ? මුලට දානවා it said that. it said that කාංචනා doesn't have a boyfriend. it said that කාංචනා doesn't have a boyfriend. ඔබ හොඳින් මතක තියාගන්න. ඒ වගේම මම ඔබට යෝජනා කරනවා මේ රටාව දන්නේ නැති අයට දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔබට පුළුවන් WhatsApp එකේ ෂෙයා කරන්න. එහෙම නැත්නම් ඔබේ Facebook එකේ ෂෙයා කරන්න. ගොඩක් අය මේ ප්‍රායෝගික වාක්‍ය රටාව දන්නේ නැහැ. ඒ වගේම මම ඔබට තවත් යෝජනාවක් කරනවා. පුළුවන් නම් එක වාක්‍යයක් පහළ තියෙන comment section එකේ දාන්න it said that. එහෙම නැත්නම් ලු කියන අදහස දෙන වාක්‍යයක් ඔබම නිර්මාණය කරලා
පහළ comment section එකට දාන්න ඕන. හොඳයි අපි තව උදාහරණ වාක්‍යයකට යමු. ඒ තමයි සමන්ත හොරෙක්ලු. සමන්ත හොරෙක්ලු. ඔයාට ඇහිලා තියෙනවා මිනිස්සු කතා වෙනවා සමන්ත හොරෙක් කියලා. එහෙම නැත්නම් ඔයාට කවුරු හරි කියලා තියෙනවා සමන්ත හොරෙක් කියලා. ඒක ඔයා කාට හරි කියනවා සමන්ත හොරෙක්ලු. හොරාට ඉංග්‍රීසියෙන් කියන්නේ thief කියලානේ. සමන්ත හොරෙක් සමන්ත is a thief. සමන්ත හොරෙක්ලු. It said that Samantha is a thief. It said that Samantha is a thief. හරිම ලේසි භාවිතය ඔබ හොඳින් මතක තියාගන්න. අපි තවත් උදාහරණ වාක්‍යයකට යමු මෙන්න මේ විදිහට. කුමාරි වැඩ කරන්නේ ABC කම්පැනි එකේලු. කුමාරි වැඩ කරන්නේ ABC කම්පැනි එකේ කොහොමද කියන්නේ? කුමාරි works at ABC company. කුමාරි වැඩ කරන්නේ ABC කම්පැනි එකේලු. මුලට දානවා it said that. ඔබ දන්නවා දැන්. It said that කුමාරි works at ABC company. හරිම සරලයි භාවිතය. It said that පස්සේ ඔබට වර්තමාන කාලයෙන් අතීත කාලයෙන් අනාගත කාලයෙන් ඕනම ආකාරයක වාක්‍යයක් ඔබට තියන්න පුළුවන්කම තියෙනවා. හොඳයි අපි තව එක උදාහරණ වාක්‍යයක් විතරක් සාකච්ඡා කරමු. හරිම සරල වාක්‍යයක් මම ගන්නවා. ඔහුට වයස අවුරුදු 99ක්ලු. ඔහුට වයස අවුරුදු 99ක්ලු. කොහොමද අපි කියන්නේ? ඔහුට වයස අවුරුදු 99යි කියන්නේ ඔබ දන්නවනේ. He is 99 years old. He is 99 years old. දැන් අපි කොහොමද කියන්නේ? ඔහුට වයස අවුරුදු 99ක්ලු. ඉස්සරහට දානවා මොකද්ද? It said that. It said that he is 99 years old. It said that he is 99 years old. හොඳයි ඔබ හොඳින් මතක තියාගන්න මේ රටාව එදිනෙදා ප්‍රායෝගික කතනයේදී නිවැරදිව භාවිත කරන්න ඕන. හොඳයි එහෙනම් අපි තව අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.